හරි අපි බලමු කොහොමද ෆ්‍රී ෆොටෝස් ඩවුන්ලෝඩ් කරගන්න කියලා. ඔයාලට ෆ්‍රී ඉමේජස් ඩවුන්ලෝඩ් කරගන්න නම් එක සයිට් එකක් තමයි PIXME සයිට් එක කියන්නේ. අපි ඒකට ගිහිල්ලා බලමු කොහොමද ෆොටෝස් ඩවුන්ලෝඩ් කරගන්න කියලා. මේ සයිට් එකේ ඔයාලට ෆ්‍රී ෆොටෝ ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඔයාලට මේ ඕනම ෆොටෝ එකක් ඔයාගේ ආර්ට් වර්ක් එකක් සඳහා යොදා ගන්න පුළුවන්. අපි බලමු කොහොමද ෆොටෝ ඩවුන්ලෝඩ් කරගන්න කියලා. මේ ෆොටෝ එක ඩවුන්ලෝඩ් කරන් බලමු. මෙතන තියෙනවා ෆ්‍රී ඩවුන්ලෝඩ් කියලා. ඒක අපි ක්ලික් කරනවා. ඊට පස්සේ මෙතන තියෙන රෙසලූෂන් එක ඔයාලට සිලෙක්ට් කරගන්න පුළුවන්. ඊට පස්සේ මෙතනින් තියෙන ඩවුන්ලෝඩ් බටන් එක ඔබන්න ඕනේ. ඊට පස්සේ මෙතන ඩයලොග් බොක්ස් එකක් එනවා. ඒකේ මේක ක්ලික් කරලා ඩවුන්ලෝඩ් කියන එක ගියට පස්සේ ඔයාලට වෙන ෆොටෝ එක ඩවුන්ලෝඩ් වෙනවා. අපි ඕපන් කරලා බලමු. මේ විදිහට ඔයාලට ෆොටෝ එක ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. අපි බලමු ඊළඟ සයිට් එකට ගිහිල්ලා pixel.com කියන සයිට් එකෙන් ඔයාලට ෆ්‍රී ෆොටෝස් ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. මේ සයිට් එකෙන් ෆොටෝ ඩවුන්ලෝඩ් කරගන්න ඕන නම් මුලින්ම account එක මේ හදන්න ඕනේ මේකේ. මම දැනටමත් account එකක් හදලා තියෙන්නේ. ඔයාගේ ලේසියෙන්ම account එකක් හදන්න පුළුවන්. අපි බලමු මේකේ ෆොටෝ ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. මේ වගේ ෆොටෝස් හැම ෆොටෝ එකක්ම ඔයාලට පුළුවන් ෆ්‍රී ඩවුන්ලෝඩ් කරගන්න. මේ ෆොටෝ එක ඩවුන්ලෝඩ් කරගමු. මෙතන තියෙනවා ෆ්‍රී ඩවුන්ලෝඩ් කියලා. මෙතන ක්ලික් කරාට පස්සේ ෆොටෝ එක ඩවුන්ලෝඩ් වෙනවා. හරි ෆොටෝ එක ඩවුන්ලෝඩ් කරාට පස්සේ අපි ඕපන් කරලා බලමු. ඊළඟට හොඳ රෙසලූෂන් එකක් තියෙන ෆොටෝස් මේ සයිට් එකෙන් ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. අපි ඊළඟට බලමු PNG කොහොමද ඩවුන්ලෝඩ් කරගන්න කියලා. ෆ්‍රී ඔයාලට පුළුවන් මේ සයිට් වලින් මේ සයිට් එකට ගිහිල්ලා cleanpng.com කියන සයිට් එකට ගිහිල්ලා ඔයාලට පුළුවන් ෆ්‍රී PNGs වගේ ආර්ට් වර්ක් එකට තවදුරටත් එඩිෂන් විදියට ගන්න. අපි නිකන් මෙතනින් අපි කැමති කීවර්ඩ් එකක් දීලා එන්ටර් කළාට පස්සේ ඒ කීවර්ඩ් එකට අදාළව තියෙන PNGs අපිට ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන් මේ විදියට. අපි එක PNG එකක් ඩවුන්ලෝඩ් කරන් බලමු. ඩවුන්ලෝඩ් ෆ්‍රී ඩවුන්ලෝඩ් කියන එක ක්ලික් කරලා පස්සේ මේ ඩයලොග් බොක්ස් එකක් එනවා. ඒතර මෙතන ක්ලික් කරලා ඔයාලට වෙන ඩවුන්ලෝඩ් වෙන ෆොටෝ එක. ෆොටෝ එක ඩවුන්ලෝඩ් වුණාට පස්සේ අපි ඕපන් කරලා බලමු. මේ විදිහට ෆොටෝ එක ඕපන් වෙනවා. ඒවට පුළුවන් මේ PNG ෆොටෝ එක ඔයාගේ ආර්ට් වර්ක් වලට ඔයාගේ පෝස්ට් වලට ඕන පෝස්ට් එකට අදාළ වෙන විදිහට ඇඩ් කරගන්න පුළුවන්. අපි බලමු ඊළඟට මොකද තියෙන PNG සයිට් එක කියලා. subpng.com කියන සයිට් එකෙන් ඔයාලට පුළුවන් ෆ්‍රී emojis ඒ කියන්නේ PNG emojis ඩවුන්ලෝඩ් කරගන්න. මේ විදිහට මේ තියෙන ඕනෑම PNG එකක් ඔයාලා ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. අපි එකක් ඩවුන්ලෝඩ් කරලා බලමු. හරි මෙතනට ආවට පස්සේ මේක මෙතන ක්ලික් කරාට පස්සේ මේ වින්ඩෝ එකේ මම ක්ලික් කරලා ඊපස්සේ ෆ්‍රී ඩවුන්ලෝඩ් කියන එක ක්ලික් කරාට පස්සේ ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. අපි ඕපන් කරලා බලමු. හරි මෙන්න මේ විදිහට ඔයාලට ඒ සයිට් එකනොත් PNGs ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. අපි බලමු ඊළඟට තියෙන PNG සයිට් එක මොකක්ද කියලා. pngmart.com කියන සයිට් එකනොත් ඔයාලට ෆ්‍රී PNGs ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඔයාලට මෙතන කැටගරිස් දීලා තියෙනවා. ඔයාලට කැමති කැටගරි එකක් හොයලා ඔයාලට කැමති ෆොටෝ එක ඩවුන්ලෝඩ් කරගන්න PNG එකක් ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. අපි ෆොටෝ එක ඩවුන්ලෝඩ් කරලා බලමු.
download PNG කියන එක ක්ලික් කරවසම මේ ෆොටෝ එක ඩවුන්ලෝඩ් කරගන්න ඕන. මෙතන තියෙන download PNG කියන එක ක්ලික් කරාට පස්සේ මේ වින්ඩෝ එකේ මෙතන තියෙන download PNG ෆයිල් කියලා අපේ ක්ලික් කරනවා. ඊට පස්සේ වෙනවා ෆොටෝ එක ඩවුන්ලෝඩ් වෙනවා. අපි ඕපන් කරලා බලමු. මේ විදිහට ඔයාලට ඒ සයිට් එකනොත් free PNGs download කරගන්න පුළුවන්. අපි බලමු ඊළඟට තියෙන PNG සයිට් එක මොකක්ද කියලා. stickpng.com කියන සයිට් එකනොත් ඔයාලට free memes වගේ තියෙන PNGs download කරගන්න පුළුවන්. අපි එකක් download කරලා බලමු. මේ PNG download කරන්න කොහොමද කියලා බලමු. මෙතන තියෙන download කියන මෙතන තියෙන බටන් එක ක්ලික් කරලා පස්සේ ෆොටෝ එක ඩවුන්ලෝඩ් වුණා. අපි මේක ඕපන් කරලා බලමු කොහොමද කියලා. හරි මේ විදිහට ඔයාලට මේ සයිට් එකෙන් PNGs free download කරගන්න පුළුවන්. බලමු ඊළඟට තියෙන සයිට් එක මොකක්ද කියලා. අපිට free PNGs download කරගන්න පුළුවන්. poorpng.com කියන සයිට් එකෙන් ඔයාලට free PNGs download කරගන්න පුළුවන්. අපි මේ PNG එක download කරගන්න බලමු. මෙතන තියෙනවා free download කියලා බටන් එක අපි ක්ලික් කරාට පස්සේ අපිට resolution එකක් දෙනවා. අපි මේ resolution එක ක්ලික් කරමු. resolution එක ක්ලික් කරපු ගමන් ඔයාලට වෙනවා ෆොටෝ එක download වෙනවා. ඊට පස්සේ අපි open කරලා බලමු. මේ විදිහට ඔයාලට ලොකු විශාල resolution එකක් තියෙන ෆොටෝ එකක් download කරගන්න පුළුවන් මේ site එකෙන්. ඔයාලට ඕනම කරන ෆොටෝ එකක් එතන තියෙන PNG එකක් ඔයාලට download කරගන්න පුළුවන් මේ විදිහට. හරි PNGs download කරගත්තට පස්සේ බලමු textures. අපි දන්නවා Photoshop භාවිත කරන අය textures කියන්නේ ගොඩක් ඕන කරන image එකක්. ඊට අපි බලමු textures download කරගන්න තියෙන sites මොනවද කියලා. Texturify කියන texturify.com කියන site එකෙනුත් ඔයාලට free textures download කරගන්න පුළුවන්. මේ වගේ තියෙන textures download කරගන්න පුළුවන්. අපි එක ටෙක්ස්චර් එකක් ඩවුන්ලෝඩ් කරගෙන බලමු. ඒකවල තියෙන presets photos අපිට බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ. මේ ටෙක්ස්චර් එක ඩවුන්ලෝඩ් කරගමු. අපේ වින්ඩෝ එක ඕපන් වෙනවා ෆොටෝ එකේ තියෙන රියල් රෙසලූෂන් එකත් එක්ක. මේ විදිහට ෆොටෝ එක ලෝඩ් වෙලා ඉවරනට පස්සේ රයිට් ක්ලික් කරලා save image මේ ෆොටෝ එක සේව් කරගත්තට පස්සේ ෆොටෝ එක මෙතනට සේව් වෙනවා. ෆොටෝ ඩවුන්ලෝඩ් වුණාට පස්සේ අපි ඕපන් කරලා බලමු කොහොමද කියලා. මේ විදිහට high resolution එකක් තියෙන textures download කරගන්න පුළුවන්. මේ site එකෙන් උඩට textures download කරගන්න පුළුවන්. අපි බලමු ඊළඟට textures download කරගන්න site මොනවද කියලා. freestocktextures.com කියන site එකෙන් අපිට පුළුවන් free textures download කරගන්න. එතන categories තියෙනවා. අපි එක කැටගරි එකකට ගිහිල්ලා අපි ටෙක්ස්ට් එකක් ඩවුන්ලෝඩ් කරගමු. මේ විදිහට විවිධාකාර ටෙක්ස්චර්ස් අපිට බලාගන්න පුළුවන්. අපි ටෙක්ස්ට් එකක් ඩවුන්ලෝඩ් කරනවා. මේ ටෙක්ස්ට් එක ඩවුන්ලෝඩ් කරනවා. මෙතන තියෙන ඩවුන්ලෝඩ් කියන බටන් එක ක්ලික් කරාට පස්සේ ෆොටෝ එක ඩවුන්ලෝඩ් වෙනවා. ෆොටෝ එක ඩවුන්ලෝඩ් වුණාට පස්සේ අපි ඕපන් කරලා බලමු. මේ විදිහට හොඳ resolution එකක් තියෙන photos textures අපි download කරගන්න පුළුවන්. බලමු ඊළඟට textures free download කරගන්න site මොනවද කියලා. textures.com කියන site එකනොත් අපිට free textures download කරගන්න පුළුවන්. මේ විදිහට අපිට categories දීලා තියෙනවා. අපිට කැමති category එකක් තෝරගෙන අපිට photos download කරගන්න පුළුවන්.
මේ කැටගරි ඕපන් කරලා බලමු මොනවද තියෙන්නේ ටෙක්ස්චර්ස් කියලා. ඊළඟ ටෙක්ස්චර්ස් සිලෙක්ට් කරගන්නකොට මේ වගේ ටෙක්ස්චර් ඩවුන්ලෝඩ් කරගමු. මෙතන ඔයාලා ටෙක්ස්චර්ස් වල බ්ලොක්ස් දීලා තියෙනවා. මේ ටෙක්ස්චර් එක ඩවුන්ලෝඩ් කරගමු. ඒ ටෙක්ස්චර් එකට relevant ටෙක්ස්චර්ස් දීලා තියෙනවා. අපි මේ ටෙක්ස්චර් එක ඩවුන්ලෝඩ් කරගන්න කොහොමද කියලා බලමු. මේගොල්ලෝ මේ සයිට් එකෙන් ෆ්‍රී දෙන රෙසලූෂන් මෙතන දක්වලා තියෙනවා. මේක මේ රෙසලූෂන් එක ගන්න නම් ඔයාලට මෙතන ප්‍රීමියම් account එකක් හදාගන්න වෙනවා. අපි ෆ්‍රී ඩවුන්ලෝඩ් කරගන්න නම් මේ රෙසලූෂන් එක ෆ්‍රී අපිට ගන්න පුළුවන්. තමයි ක්ලික් කරලා පස්සේ මෙතනින් ෆ්‍රී ටෙක්ස්චර් එකේ රෙසලූෂන් එක අපිට ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඩවුන්ලෝඩ් කරාට පස්සේ අපි ඒක ඕපන් කරලා බලමු. හරි පුළුවන් මේ විදිහට ඒ සයිට් එකෙන් ටෙක්ස්චර්ස් ඩවුන්ලෝඩ් කරගන්න. ඊළඟට බලමු අනෙක් සයිට් එකට ගිහින් stockvote.net සයිට් එකෙත් අපිට ෆ්‍රී ටෙක්ස්චර්ස් ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. මේ ඕනම ටෙක්ස්චර් එකක් අපිට ෆ්‍රී ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. අපි එක ටෙක්ස්චර් එකක් ඩවුන්ලෝඩ් කරලා බලමු. මේ ටෙක්ස්චර් ෆ්‍රී ඩවුන්ලෝඩ් කරගෙන මෙතන ෆ්‍රී ඩවුන්ලෝඩ් කියන බටන් එක ක්ලික් කරලා පස්සේ ෆොටෝ එක ඩවුන්ලෝඩ් වෙනවා. ෆොටෝ එක ඩවුන්ලෝඩ් වුණාට පස්සේ අපි ඕපන් කරලා බලමු. දැන් මේ විදිහට ඒ සයිට් එකෙන් ටෙක්ස්චර්ස් ෆ්‍රී ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. මේ විදිහට අපි අද කතා කරේ කොහොමද free images PNGs සහ textures free ඔයාගේ artworks වලට Photoshop වැඩ වලට download කරගන්න කියන එක. මම හිතනවා මේ වීඩියෝ එක ගොඩක් helpful වෙන්න ඇති කියලා. ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු. සුබ දවසක්.